Kids will always grow stronger and happier if you let them go. I give him Nangro, which has essential nutrients and probiotic friendly bacteria, so that I have the confidence to just let him go. I let you go. అమ్మో మంబైలో మేము ఉంది సోదక్కిన్ని కోహింది కీరా బెలిన్న మగి పుతా సెంట్ నానవాణి అంత పేర్ని అమ్మగహే ముఖద్దు ప్రశ్న ఎత్తి నాగి వెన్నది అపి తిందె వయసైని అపి వయసతి అద్ది తనికిట దరు దెక్కహం అపిట బాయ హితెనా अम्म खावदा मंगने वाकी बाइक कहती कर गन्ने पाम में उनका मर्ड बारक किन्ने अम्म मत कर दिया गन्ने माँ वैद्य विद्या वाकी में आयुर्वेद विद्या तीखने करते किन्ने वो नाटक वाला वैद्य पांडित कामनी साथ हमारा नास्त वेला दिए ने अम्मे मी दन नम मट अम्म के देशनाहन वेला वर ने अम्म मट देशनावक ना ति� मनमाली बलन था मैं अबे अम्मा ईशा के मनमाली अम्मा मैं नंगे वो डिंडे का आते लंगड़ में भी ना मैं यानी आगे वैदोल टू दो करने देख मत तेरुंगा ना पुता ओ का खावा दावा थे बेबन ही नियक निमे किए ने का सुजात आई थी ओया आटे यही मैं इरन में लिए भी लती है ने अम्मा बुद्धा आगमन अनुभव बेलुवत विद्या वट अनुभव बेलुवत मेरे लोगों के विनाश नोने एक कम साथी है विनाश सी मामा अपन उधर ना तीते के दी अम्मा पुंछे अमर पोरुंदो कुला है थी अन्य पोरुंदो दंग विनाश सी मामा होता है बालम कोई पोरुंदो खड़ा न पुलवांगे इधर केला अम्मा नंगा यागे जीवित का लेव सह न दुख किंदा कुला आगे दी यह मारने लंगड़े मावा अम्मा अम्मा यह दु शाके यागे वेरीने खड़ा कप्पर करला तावत त्यारे दुख देने पाव। वो याँ माटी क्या ने मगे नांगी की बातचीत ने पिट पाने के लाद। अम्मा, वहाँ तमें नांगे लोकु अम्मा। नांगे के अम्मा अंतिम कमांगे हमने काली। नांगे ये वक्कीम बाहर दुन्ने वाट। हरी टेम बेलु। वहाँ तमें यार इने लांगे में न्यातिया। अनीता कामी आगे आशीर्वादे यारे लेबुनो यागे अम्मा के आशीर्वादे यारे लेबुनो आगे दिए गया माँ हरे माँ वेरी ने कटेना अभी यागे अम्मा के आशीर्वादे माँ यार देना मैं किरकड़े हेली करने मुकत क्या बात है किरकड़े हेली क्या होत नंग वहाँ टा जीविते एक टम धीरवगाने बेरी बे मुकत एक बार टम किरकड़े हेली एक मता कुनी ये मटर मता कुने का निवेश हम में पोरु ये चारित्र करना अंकल टा मता क्या लादी है ने किरकड़े हेली क्या ने चोटी पुता पोरु ये दी अम्मा टा देने तैग इसर नां किरकड़े हेले टे दोने सुधुरे दी कच्चियाँक, देंगे तीन सुधु सारिया। नो सॉरी नो वोरी अम्मे। कैलिम म क्यों ना क्यों रहने सारिया कीला, उल्लू मान्यां कराने दो। अम्मे तो कोटे सारिया कह रहे ने, अनि तोक्को पटी को ओके। बुलात, पोलमाल हातरे, खाला सातरे, मैटीपान, बिल्लदाहा, पोरी, रसा आज यो इटी को कोम हुए आगे नहीं ने बाहर गया था। इतने? आज तो हमें मटे में ओर्डर के बाहर घूमने।
ළමයෝ ඔයා අවුව පස්සේ දුවල කොහමද? එතකොට අර හූන් ලිකේ වැඩ බලන්නේ කවුද? අද දවසේ විතරයි අපිට ඔක්කොටම තියෙන්නේ. ඕ සෝරි නෝ වරි අම්මේ. අම බයෙන්න එපා. බොස් මේ හිටියට මගේ කොල්ල සෙට් එකේ ලස්සනට වැඩ කරනවා. අම බයෙන්න තු ඉන්නකෝ. අම්මා හිට උදේ හොටෙල් එකට එනකොට හොටෙල් නිකන් බානක් වගේ තියෙන්න බෑ. නේද? चाणुक मटमुकड़ चूटपता साली वेडवल मट वेडी महसी ओया ஏரம் பல்ட்டிக்கு தானோ காரக்கட நாகோடி ஓயான மாரே கேலஸ் கெல்லே தமை ஃபேஷியல் කරාට පස්සේ මේ විදිහට අවු ඇවිදින්න හොඳයිද මං ඔයා හිතන තරම් ලොකු ෆේෂල් එකක් දාගත්තේ නෑ අපි උමේ ලොකු හරි පොඩි හරි ෆේෂල් එකක් නේ හෙට බ්‍රයිට් කෙනෙක් වෙන්න ඉන්න කෙනෙක් විදිහට ඔයා මීට වඩා වගේ ස්කින් එක ගැන හිතන්න ඕනේ මේ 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 දැන් හෙට තියෙන මූණු ප්‍රදර්ශනයක් නෙමෙයි නේ දන්නේ ඔයා අපිට ෆේෂල් ගැන කියලා දෙන්න හදන්නේ. ඔයා කවද්ද අන්තිමටම සැලොන් එකක් පැත්තේ ගියේ? මේ ඇයි? මගේ මූණට මොකද වෙලා තියෙන්නේ? ආ නෑ එහෙම ලොකුවට මොකුත් වෙලා නෑ මේ සිද්ධ වෙලා තියෙන දේ බලා ගන්න පුළුවන් කන්නඩියක් ඉස්සරහට ගියා නම්. මේ හලෝ. ඔයාලගේ වෙඩින් එකට එහෙම හැවිදලා තමයි මට මෙහෙම උනේ. දවස් ගානකින් සැලොන් යන්නත් බැරි වුණානේ. හෙට බලමුකෝ කවුද ලස්සන්ට ඉන්නේ කියලා. මේ මම යනවා. නේ පෞෂාකේ ඔයා ෆිල්මිට ඒ වගේ බයිට් එකක් දුන්නා. දැන් ෆිල්මි සැලොන් එක ගිහිල්ලා පදිංචි වෙයි. බලන් හිටියා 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 යන්නේ නැහැ. මාර ඇණයක් නිවිලා හිටියේ. මාත් ළඟ වෙනකන් තමයි හිටියේ. දැන් මට පුළුවන් ඔයාට හොඳට නාස්ලනු දාගන්න. නාස්ලනු දාන වාලු කරත්තේක බඳින වාල් අපිට හිටපු ලපිටි කැකුල නාඹර මැට්ටා. मनमाली टीका कुरांडुई ना बनी आदर गण
එයාට හාදු දෙන්න. ටිකක් රිදෙන විදිහට. ගෙදර පිරිමියා ඔයා කියලා එයාට ඒත්තු යන විදිහට. අද කරන්නේ ඉක්මන් කරලා නලවන්න නැති ඉක්මන් කරනවා සර් කලින්ට ගිනල්ලා බෝතලයක් කියන බිදිනවා සර්ටන් පාඩු හොස්සරි නාවරි අතක් පය දින්නවා බෝතල මිදින්න බා තව මේ වගේ පෙට්ටි ගැක් තියෙනවා සර් මේ වගේ පෙට්ටි හතරක් තියෙනවා ස්ටොක් එකේ ඒකට මේ අවශ්‍ය වෙන්නේ නැද්ද හොස්සරි නෝරි අයසේ අපේ ශාකී මස් වෙනා චූටි කී කියන්නේ දෙනෝ ඩොක්ටර්ස් වා එහෙම වෙඩින්නකට අරක මූඩියක්වත් තියෙන විදියක් නැහැ මොකද හිට පොලිසිය පයින්නවා නේද සර් හිට පොලිසිය පයින්නවා ඒසට ඔත්වක් ආවද ඇයිසෙ පොලිසියෙන් කියලා කියන්නේ අපේ අම්මා අච්චි මායුමේ උපේකනන්දා යාළට මොකද මේ හොටෙල් එකේ හතර මායිමක ලික කඳුලක් හරි තියනවා දැනුනොත් ගැරන්ටිව තියනවා ඊට පස්සේ නෝසර නෝ සර් අවුද මේ මහත්තුරු පාටියට හොල් ලැබුක් කරන්නද අපි මේ වාඩිකට යන ගමන් ආවේ අමුවෙන් යන්න බැරි නිසා මෙහෙට හැරෙව්වා අපිට බෝතල් දෙකක් ඕ නෝ සෝරි නෝ වරි මේ බාර ගන්න නෑනේ මහත්තයෝ මොකද හෙට අපි නංගි වෙඩින් එක පිටින් ඇල්ලත් ඉතින් මේ පාවිච්චි කරන්න බෑ අපරාධ මෙච්චර දුරක් ආවේ අර ත්‍රිවිල් මල්ලි කිව්වනේ මෙතනින් අරන් පාවිච්චි කරලා යන්න පුළුවන් කියලා ත්‍රිවිල් එකේ මල්ලි කිව්වේ අර රතුපාට ත්‍රිවිල් එකක් කළු හිඳාරේ මල්ලි කෙනෙක් කරම්බුවක් දාලා හිටියා අතේ පතුල් ගහලා තිබ්බා මේ බංගලන්දි පාකිගේ ආ මේ ජනිත්ලා කස්ටමර්ස් නේද යාර ජනියට තින්න හැබැයි නම් කියන්න බෑ ඉතින් බඩු දෙන්නම් මහත්තයෝ හැබැයි තින් ඩබල් චාර්ජ් කරන්න වෙනවා අනික තමයි මේ පාවිච්චි කරන්නත් බෑ මල්ලි දෙයක් දෙ ආ දෙගන්න නෙමෙයි. අර දාන දාන. සේරම් බල්ට් එක දානවා කාර් එකට. අපි නාගොටික්. මහත්. දෙබැස්. රවදිලාද? ඒක බලගම. මම මම මහත් පොඩ්ඩක් ගින්නේ පොඩ්ඩක් කරුවාද? පොඩ්ඩක්. නැගිට. මේ හද වගේ පොඩ්ඩක් මම දරවිලා. සුජාතාට වෙඩින් එකට යන්නේ එයාට ආශිර්වාද කරන්න නෙමෙයි මට ලේ උරුමේ පැවිලිච්ච වගකීමක් ඉටු කරන්න අනේ වාසනාවන් නෝනේ ඇයි පුදුම වෙලා වගේ වෙද මහත්තයා පුදුම නොවී කොහොමද නෝනේ මම හිතාගෙන හිටියේ නෝනේගේ හිත හරියට පිදුරු තලාගල ගලවාගේ හයිය ගණකම ඇති කියලා දැන් බලාගෙන යනකොට ඒක වැරදීනේ මොඳම් බොළු කඩවතක් නෙදීන්නේ මට ඔය හරස්පද ප්‍රහේලි කරනන් තේරෙන්නේ නෑ වෙද මහත්තයා එහෙනම් මං ඇත්තම කියන්නම්කො මට සූර්ය පුතා කිව්වා නෝනේ හිට සුජාතාගේ මංගල්‍යයට නෝනේ යනවායි කියලා මං එකපාරටම ඒක විශ්වාස කළේ නෑ දැන් මගේ ඇස් දෙකෙන් මේවා දකිනකොට විශ්වාස නොකර හින්නත් නෑනේ මේ පුතා කිව්ව දෙය හරි වේද මහත්තයා මම මේ සාරිය අයින් කරන්නේ සුජාතාගේ වෙඩින් එකට යන්න තමයි අපි හිතන දේවල් ඒ ආකාරයෙන්ම සිද්ධ වෙන්නේ නැහැනේ නෝනේ. දැන් බලන්න මම මොන තරම් ආසාවෙන්ද හිටියේ සූර්ය පුතා සුජාතව කසාද බැඳලා මේ ගෙදරට කැන්දන් එනකන්. මම බලාගෙන හිටියේ මගේ වෙද ගෙදර පාලනය හැම දෙයක්ම සුජාත දුවට පවරන්න. ඒක ඉතින් සිද්ධ වෙන්නේ නැහැනේ.
අවුරුදු 20 ගානකට කලින් මගේ නංගි නාලඩියට මම වෙච්ච පොරොන්දුව ඊට වැඩි ගොඩාක් ලොකුයි වේද මහත්තයා. ඒ පොරොන්දු ඒ බලාපොරොත්තු හැම දෙයක්ම ඉරණමට යටයි නෝනේ. කෙනෙකුගේ නලලේ පොටලා තියෙන ඉරණම සක්කරයාගේ පුතා වයිමාවත් වළක්වන්න බෑ. හැබැයි මෙන්න මේ කාරණේ අපිටත් වඩා දුරට ඉගෙන ගත්ත සූර්ය පුතා අපිටත් කලින් අවබෝධ කරගත්තා. ඒක ලොකු දෙයක්. සූර්ය කියන නමේ තේරුම ඉර. සුජාත කියන නමේ තේරුම යහපත් උත්පත්තිය තියෙන තැනැත්තිය. මේ ලෝකෙට උත්පත්තිය දුන්නේ හිරු එළියයි මෞකිරි කියලා කතාවක් තියෙනවනේ නෝනේ. ඒ කතා කොහොම තිබුණත් අපි ඇත්තට පුහුණු දෙන්න එපාය. මාදිනී නෝන හැම දෙයක්ම අමතක කරලා දාලා හිත සිද්ධ වෙන සුජාතා දරුවගේ මංගල්‍යයට ගිහිල්ලා ලොකු අම්ම හැටියට ආශිර්වාද කරන්න තීන්දුව කරපු එක ලොකු දෙයක්. හිත සුජාතා දුවගේ අම්මගේ තනගන්නේ මෙච්චර කාලෙකට එයා අඳුනගත්තේ නැති එයාගේ ලොකු අම්මා. තුනුරුවන්ගේම සරණයි ඒ දරුවට. මේ කතාව එච්චර ලේසියෙන් ඉවර වෙයි කියලා හිතන්න එපා වෙද මහත්තයා. මං සුජාතාගේ වෙඩින් එකට යන්නේ එයාට ආශිර්වාද කරන්න නෙමෙයි. මට ලේ උරුමෙන් පැවරිච්ච වගකීමක් ඉටු කරන්න. එක දරුවෙක් පොලිස් කූඩුවෙන් දැදි තව දරුවෙක් කසාද බඳලා දින මගුල් කන්නේ කොහොමද මම?